Welcome to Chef Thadi's vlogs. ඉතින් මේ ළඟදි දවසක මට හිතුණා බෝඩි මේ ඉන්න ගමන් පීසා එකක් කන්න ඕනේ කියලා. ඉතින් ඇත්තටම හරියම පීසා කන්න තැනක් නැති හින්දා මම චුට්ටක් ඔන්ලයින් බැලුවා කොහෙද හොඳ පීසා එකක් කන්න තියෙන්නේ කියලා. ඉතින් මම මේව බලාගෙන යනකොට මට සෙට් වුණා මේ ඔතෙන්ටික් ඉටලියන් පීසා තියෙන තැනක්. ඉතින් මේකේ නම තමයි Piccolos Pizzeria. ඉතින් මේ Piccolos Pizzeria එකෙන් මම මෙයාලගෙන් ඕඩර් කරා honey chicken pizza එකක්. ඉතින් ඇත්තටම කියන්න ඕනේ පීසා එක මාර රසයි. මාරම රසයි මේ පීසා එක. ඒ පීසා එක කෑවට පස්සේ මම හිතුවා අනිවාර්යයෙන්ම මම මෙතන වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඒ මොකද කිව්වොත් ඔයාලටත් මේ ප්ලේස් එක හඳුන්වලා දෙන්න. ඉතින් ඒ හින්දා අද මම ආවා මේ Piccolos Pizzeria එකට. ඉතින් මම මෙතෙන්ට ආවට පස්සේ තමයි මම දැනගත්තේ මෙයාලගේ මේ අලුතෙන්ම පටන් ගත්ත බිස්නස් එකක් තමයි මේ Piccolos Pizzeria කියන්නේ. එයාලගේ ඇවිල්ලා ඩයින් ඉන් කරන නම් ප්ලේස් එකක් නැහැ. ඉතින් එයාලා මේ දවස්වල ඒක හදාගෙන යන ගමන් තමයි තියෙන්නේ. ඉතින් මෙයාලගේ orders මෙයාලා දෙන්නේ Uber, Pick Me ඒ වගේම ඔයාලට මෙතෙන්ට ඇවිල්ලා වුණත් ඔයාලගේ පීසා එක ගන්න පුළුවන්. ඉතින් අතරම කිව්වොත් මම මේ ඇවිල්ලා ඉන්න ලොකේෂන් එක කිව්වොත් එහෙනම් මම ඇවිල්ලා ඉන්නේ ශ්‍රී ජයවර්ධනපුර ළඟට. ඒ කියන්නේ හරියටම මහරගම ගැට්ටට තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ. ඔයාලට මේ ප්ලේස් එක ලේසියෙන්ම හොයාගන්න විදිහ තමයි අනිවාර්යයෙන්ම ඔයාලා Google එකේ search කරන්න. මම මෙතන පල්ලෙහා description box එකේ මෙයාලගේ විස්තර ටික සේරම දාලා තියෙනවා. ඔයාලට search කරන්න තියෙන්නේ Piccolos Pizzeria කියලා. ඉතින් Piccolos Pizzeria කියලා ඔයාලා search කරාට පස්සේ ඔයාලට මේ place එක ඔයාලට හොයාගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ දැන් අපි බැලුවා මෙයාලගේ menu එක. ඉතින් මෙයාලගේ සේරම යන්නේ 14 inch pizza. ඒ කියන්නේ අඩියයි අඟල් දෙකක් ලොකු pizza තමයි මෙයාලගේ යන්නේ. ඉතින් ඒ වගේම මෙයාලගේ යන්නේ thin crust pizzas යන්නේ. ඉතින් ඒ වගේම විශේෂම දේ තමයි මෙයාලගේ handmade ඒ වගේම authentic Italian pizza තමයි මේ Piccolos Pizzeria එකේ serve කරන්නේ. මේකේ mainlyම serve කරන්නේ pizzas. ඒ වගේම මෙයාලගේ pastaත් තියෙනවා. but මෙයාලගේ mainlyම යන්නේ pizza items ටික තමයි. මෙයාලගේ pizza variety පට්ටම ගොඩක් තියෙනවා. beverage items උත් තියෙනවා. අද මම මෙතෙන්ට ඇවිල්ලා මෙයාලගේ pizza වර්ග කීපයක් order කරනවා. ඉතින් අද අපි බලමු මෙයාලගේ pizza වල කොහොමද රස කියලා. දැන් අපි යන් ඇතුළට ගිහින් අපි මෙයාලගේ pizza වල රස කොහොමද කියලා බලමු. ඉතින් ඊට කලින් අමතක නොකර subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි ගිහින් මෙයාලගේ pizza ටික try කරලා බලමු. දැන් අපි ආවා මේ Piccolos Pizzeria එකේ pizza වල රස බලන්න. මේ තියෙන්නේ Piccolos Pizzeria එකේ එයාලගේ meat load pizza එක. ඉතින් අතරම මේ pizza එක ගත්තට පස්සේ මේ pizza එක මාර සුවඳයි right? මාරම සුවඳයි. මේකට එයාලා meat items ගොඩක් දාලා තියෙනවා. ඉතින් අතරම මේක අරපු ගමන් එන්නේ හොඳ lamb සුවඳක්. lamb තියෙනවා, chicken තියෙනවා, sausages තියෙනවා, ham තියෙනවා. ඒ වගේ ගොඩක් ಜಾති දාලා තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ මෙයාලා මේ pizza වලට කිසිම pizza එකකට එයාලා pork පාවිච්චි කරන්නේ නැහැ. ඕනම කෙනෙක්ට ඇවිල්ලා මේ pizza වල රස බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි ඉක්මනටම බලමු අපි ගත්ත අනිත් pizzas ටික මොනවද? ඒ වගේම අපි ගත්ත pasta එක මොකද්ද? ඒ වගේ රස කොහොමද කියලා. දැන් අපි කාලා බලන්න යන්නේ මේ Piccolos Pizzeria එකේ තියෙන pizza වල රස කොහොමද කියලා. ඉතින් ඉස්සෙල්ලාම මට ඔයාලට කියන්න ඕනේ මෙයාලගේ සුපිරි offer එකක් යනවා. සුපිරි promotion එකක් යනවා මේ දවස්වල. අඟල් 14 pizzas දෙකක් රුපියල් 2990කට. මේ offer එක ගැන කිව්වොත් එහෙම ඔයාලා අනිවාර්යෙන් මේ pizza දෙකෙන් එකක් අනිවාර්යෙන් ඔයාලට pizza Magarita එකක් තමයි හම්බ වෙන්නේ. ඉතුරු pizza එක ඔයාලට කැමති pizza එකක් select කරගන්න පුළුවන්. beef pepperoni pizza එක තියෙනවා, Hawaii pizza එක තියෙනවා, honey barbecue spicy chicken pizza එකක් තියෙනවා, Kochchi chicken එකක් තියෙනවා, ඒ වගේම Kochchi sausage pizza එකක් තියෙනවා. ඉතින් ඔය pizza වර්ග පහෙන් කැමති එකක් ඔයාලට අනිත් pizza එක විදිහට select කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ promotion එක. beef pepperoni pizza එක. මේ තියෙන්නේ ඒ beef pepperoni pizza එක. Magarita pizza එක.
මේ පීසා දෙකටම මට උනේ රුපියල් 2990ක් විතරයි. ඔයාලා මේ beef pepperoni pizza එක විතරක් ගත්තොත් ඒ beef pepperoni pizza එක රුපියල් 2690ක් වෙනවා. ඔයාලා මේ margarita pizza එක විතරක් ගත්තොත් ඒක රුපියල් 1990ක් වෙනවා. ඉතින් මේ දෙකම එකට ඔයා ගත්තොත් එහෙම මේ ප්‍රොමෝෂන් එකක් විදියට ඔයාලා එක ගන්න පුළුවන් රුපියල් 2990කට. ඒ වගේම මම යාලෙන් ගත්ත all in one pizza එකක් මේ තියෙන්නේ ඒ all in one pizza එක. මේ pizza එකට එයාලා chicken, ඒ වගේම sausages, ඒ වගේම chicken ham, lamb, beef, mutton, ඒ වගේ ගොඩක් meat items දාලා තියෙනවා මේ all in one pizza එකට. ඇත්තටම කිව්වොත් එහෙම මේ pizza එකේ meat items පට්ටම තොගයක් තියෙනවා. ඇත්තටම value බැලමට සුපිරිම pizza එක තමයි මේ all in one pizza එක. ඉතින් මේ pizza එක මට වෙන්නේ රුපියල් 3190ක් විතරයි. මේ තියෙන්නේ මම එයාලගෙන් order කරපු Kochchi chicken sausage pizza එක. ඉතින් මේ pizza එක ඇවිල්ලා රුපියල් 2640ක් වුණා. මේ තියෙන්නේ එයාලගේ polo picante pizza එක. මේ pizza එකත් ඇවිල්ලා රුපියල් 2640යි උනේ. එතන ඉන්නකොට නම් මාර සුවඳයි නිකන් ඉටලියන් ෆීලින් එකක් තියෙන මෙතෙන්ට ආවට පස්සේ මාරම සුවඳයි. මොකද මේ පීසා වලට එයාලා හොඳට හර්බ්ස් දාලා දිනවා. ඒ හර්බ් වල සුවඳයි. ඒ කියන්නේ මේ පීසා වල හොඳ ඔරිගානෝ සුවඳ, බැසිල් සුවඳ, ඒ දේවල් එනවා. ඒ වගේම කියන්න ඕනේ මේ පීසා වල දාදින මීට් වල තියෙන සුවඳත් මාරම විදිහට එනවා. ඇත්තටම හරිම සුවඳයි මේ පීසාස්. අපි අතම කාලා බලමු දැන් කොහොමද මේ පීසා වල රස කියලා. ඉතින් ඉස්සෙල්ලාම මම මෙයාලගේ පීසා වලින් කාලා බලන්න යන්නේ මෙයාලගේ මාගරීටා පීසා එක. ඉතින් අපි මාගරීටා පීසා එකෙන් කෑල්ලක් කාලා බලමු. රයිට්. ඉතින් එහෙනම් දැන් අපි මෙයාලගේ මාගරීටා පීසා එක කන්න යන්නේ. අපි මේක කාලා බලන්න යන්නේ. ඉතින් අපි කාලා බලමු. ඉතින් ඇත්තටම කියන්න ඕනේ මෙයාලගේ තියෙන thin crust pizza එකක්. ඇත්තටම මේකේ crust එක උනත් තාම හොඳ crispy එකට තියෙනවා. හොඳ crispy එකට තියෙනවා මේකේ crust එක. මේ තියෙන්නේ එයාලගේ මාගරීටා pizza එක. නියම crust එකක් තියෙන්නේ මේ තියෙන crispy dough එකේ. wow නියමයි ආ. හොඳ crispy crust එකක් තියෙනවා. nice crust, right? මේ මාගරීටා පීසා එක ගැන කියනවා නම් ඉතින් අතරම කියන්න ඕනේ මේ මාගරීටා පීසා එකේ ඩෝ එක නම් මාරම ක්‍රිස්පි සුපිරි. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මෙයාලා මේකට දාලා තියෙන කොන්කස් එකත් හොඳ ෆ්ලේවර්ෆුල් කොන්කස් එකක් දාලා තියෙනවා. ඉටලියන් හර්බ්ස් වල තියෙන හොඳ රස එනවා මේකේ. ඒ වගේම කියන්න ඕනේ මේකට එයාලා හොඳට චීස් දාලා තියෙනවා. අතරම කියන්න ඕනේ හොඳ චීසි ෆ්ලේවර් එකක් තියෙන හොඳ මාගරීටා පීසා එකක්. හොඳ බැසිල් ෆ්ලේවර් එකක් තියෙනවා මේ මාගරීටා පීසා එකේ. ඉතින් අතරම කිව්වොත් මේ මාගරීටා පීසා එක නම් හරිම රසයි. right. ඉතින් එහෙනම් දැන් අපි ඊළඟට try කරන්න යන්නේ අපේ ප්‍රොමෝෂන් එකේ ඊළඟ පීසා එක. ඉතින් ඒක තමයි beef pepperoni pizza එක. මෙන්න මේ තියෙන පීසා එක. Sure. මේ beef pepperoni pizza එක ගැන කියනවා නම් හොඳ spicy pizza එකක්. මේ beef pepperoni pizza එකටත් එයාලා හොඳට කොච්චි දාලා තියෙනවා. ඒ වගේම කැලමරිස් දාලා තියෙනවා. ඒ වගේම pepperoni slices දාලා තියෙනවා. ඉතින් එයාලා කියපු විදිහට එයාලා මේ pepperoni ටික එයාලා ඉටලි වලින් import කරපුවා. මේ beef pepperoni එකත් ඇත්තටම හරිම රසයි right. ඒ වගේම හොඳ spicy pizza එකක් මේ beef pepperoni pizza එක. ඉතින් අන්න ඒ pizza දෙක තමයි අපිට promotion එක විදිහට රුපියල් 2990කට අපිට හම්බ වුණේ. ඉතින් ඔන්න ඔයාලටත් පුළුවන් Uber එකෙන් හරි pick me එකෙන් හරි එහෙම නැත්නම් මෙතන පල්ලෙහා description box එකේ තියෙන number එකට හරි call එකක් දීලා ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතෙන්ට ඇවිල්ලා pick කරන්නත් පුළුවන්. right.
ඉතින් එහෙනම් දැන් අපි ඊළඟට try කරන්න යන්නේ අපේ ඉතුරු පීසා තුන. ඉතින් අපි ඒ තුනත් ඉක්මනටම try කරලා බලමු. අපි ඊළඟට කාලා බලන්න යන්නේ මෙයාලගේ ගොඩක් කට්ටිය පට්ට රසයි කියන. ඉතින් ඒ වගේම මම කලින් order කරපු මෙයාලගේ honey chicken pizza එක. යම honey spicy chicken pizza එක. ඉතින් අදම කියන්න ඕනේ මම කලින් මෙයාලගෙන් order කරේ මෙන්න මේ pizza එක. ඉතින් ඒක ඇත්තටම superior තිබ්බා. අපි බලමු ඇත්තටම කාලා මේ pizza එක කොහොමද කියලා. Wow. Niyamaya. Superior. Mara quality එක. Mara flavors ගොඩක් තියෙන්නේ මේ pizza එකේ. මේ honey chicken pizza එක ගැන කියන්න ඕනේ. ඉතින් අතරම මේ chicken pizza එක මම එදා කාපු රසම අදත් එහෙමම තියෙනවා. මාරම quality මේ honey chicken pizza. එයාලා මේ chicken එක honey එක glaze කරලා තමයි මේ pizza එකට දාලා තියෙන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ chicken එකේ තියෙන කොන්කස් එක, ඒ වගේම මේකේ තියෙන cheese එක, මේකේ තියෙන herbs වල තියෙන flavor එක, ඒ වගේම මේකට දාලා තියෙන Kochchi, ඒ වගේම මේකේ තියෙන හොඳ spiciness එක එක්ක අර honey chicken කෑල්ලක් හැපෙනකොට ඒක මාරම quality, ඒක මාරම feeling එකක්. සුපිරි මේ honey chicken pizza එක. ඉතින් අතරම කියන්න ඕනේ මම මේ pizza ටික දැන් order කරලා පැය දෙකක් විතර ඇති. ඒ කියන්නේ මම මේ වගේ photos අරගෙන video clips අරගෙන දැන් මේ video එක ගන්නෙ. ඉතින් තාමත් මේ pizza එකේ crispiness එක නම් එහෙමම තියෙනවා. ඔන්න බලන්න. තව මට ඉතුරු වෙලා තියෙන්නේ මෙයාලගේ all in one pizza එකයි ඒ වගේම Kochchi sausage pizza එකයි. ඉතින් එහෙනම් දැන් අපි කාලා බලමු මෙයාලගේ Kochchi sausage pizza එක. ඉතින් අතරම මේ Kochchi sausage pizza එක ගැන කියනවා නම් මේ pizza එකත් හරිම රසයි. මේ Kochchi sausage pizza එකත් හරියටම නිකන් honey chicken pizza එක වගේ හොඳ රසයි, හොඳම රසයි. ඉතින් මේකෙත් පුංචි sweet flavor එකක් එනවා. ඒ වගේම මේක හොඳට pepper flavor එකක් එනවා. මේ sausage එක එක ඒ pepper flavor එක එක්ක පොඩි sweet flavor එකක් දෙනකොට ඒක සුපිරි. දැන් අපි කාලා බලන්න යන්නේ මෙයාලගේ all in one pizza එක. ඉතින් මේ pizza එකට එයාලා දාපු නැති දෙයක් නැහැ. දාපු නැති දෙයක් නැහැ කියන්නේ මේ pizza එකට එයාලා දාලා නැත්තේ pork විතරයි. ඒ මොකද කිව්වොත් මෙයාලා pork මෙතන serve කරන්නේ නැහැ. එතකොට ඕනම කෙනෙක්ට ඇවිල්ලා මෙයාලගෙන් pizza try කරලා බලන්න පුළුවන්. Uber එකෙන් ගෙන්න ගන්න පුළුවන්, Picme එකෙන් ගෙන්න ගන්න පුළුවන්. මෙයාලට call එකක් දීලා ගෙදරටම deliver කරගන්නත් පුළුවන්. ඉතින් මේකට එයාලා මටන් දාලා තියෙනවා, beef දාලා තියෙනවා, sausages, ham, chicken ගොඩක් චාටි දාලා තියෙනවා.
මාර සුවඳයි right මේ පීසා එක ඇත්තටම හොඳ ලෑම් හොඳ මටන් සුවඳක් එනවා. ඒ ඇයි කිව්වොත් එහෙම මෙයාලා පාවිච්චි කරන්නේ imported lamb imported beef තමයි මෙයාලා පාවිච්චි කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් local beef එකයි imported beef එක අතර තියෙන වෙනස කිව්වොත් එහෙම imported beef එක හරි soft හරිම tender local beef වගේ නෙමෙයි. ඉතින් සාමාන්‍ය local beef local lamb local mutton පට්ට හයියයි පට්ට තද. ඇත්තටම මේකේ තියෙන්නේ imported lamb mutton beef ද කියලා. Sure. තාමත් මේ පීසා එකේ ගත්ත ගමන් වගේ හොඳ ක්‍රිස්පිනස් එක තියෙනවා මෙයාලගේ thin and crispy crust එකේ. ශ්‍රී ලංකන් ෆ්ලේවර් එක තියෙනවා මේ all in one meat එකේ. හොඳ ශ්‍රී ලංකන් ෆ්ලේවර් එකක් තියෙනවා. මේ ඉටලියන් ෆ්ලේවර් එකට හොඳටම පෙයා වෙනවා. ඒ කියන්නේ හොඳටම මැච් වෙනවා මේකේ තියෙන ෆ්ලේවර්ස් ටික සේරම. ඒ වගේම මේකේ තියෙන බැසිල් ෆ්ලේවර් එක ඔරිගානෝ ෆ්ලේවර් එක චීසි ෆ්ලේවර් එකත් එක්ක එනකොට මේ all in one meat තියෙන සුපිරි පීසා එකත් ඇත්තටම මාර රසයි. ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න මේ Piccolos Pizzeria එකේ පීසා එකක්. ඉතින් අතරම මෙයාලා මේ අලුතෙන්ම දාපු එයාලගේ outlet එකක්. ඉතින් ඔයාලට මෙතෙන්ට ඇවිල්ලා dine in කරන්න නම් තාම chance එක නැහැ. එයාලා මෙතන restaurant එකක් හදාගෙන යන ගමන් දැන් තියෙන්නේ. ඒ වගේම ඔයාලට මෙයාලගෙන් order එකක් දාලා මෙතෙන්ට ඇවිල්ලා වුණත් ඔයාලගේ පීසා එක අරගෙන යන්න පුළුවන්. මම මේ restaurant එක ගැන review එකක් කරන්න හිතුවේ මං එයාලගේ පීසා එකක් කෑවට පස්සේ ඒකේ තිබ්බ රසට තමයි මම මෙයාලගේ රිවිව් එකක් කරන්න කියලා හිතුනේ. ඉතින් ඇත්තටම කිව්වොත් අලුතෙන් දාපු රෙස්ටොරන්ට් එකක් ඇත්තටම මේකේ කෑම හරිම රසයි මේකේ තියෙන පීසා හරිම රසයි. ඉතින් ඔන්න ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න මේ ඒරියා එකේ ඉන්නවා නම් කොළඹ ඒරියා එකේ ඉන්නවා නම් කොහේ හිටියත් ඔයාලා try කරලා බලන්න පුළුවන්. කෑම වල වගේම ඒ වගේම මේ රෙස්ටොරන්ට් එකේ details මෙතන පල්ලෙහා description box එකේ මම දාලා තියෙනවා. ඔයාලට පුළුවන් description box එකට ගිහිල්ලා මේ විස්තර ටික සේරම අරගන්න. ඉතින් එහෙනම් තවත් දවසක කෑම පිරුණු වීඩියෝ එකක් එක්ක හම්බ වෙනකන් ගිහින් එන්නම් මේ Chef Thadi's vlogs මතක ඇතුව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම්